සමහර අවස්ථාවල් තියෙනවා අපිට හිත හදාගෙන ඒ අවස්ථාවට මුහුණ දෙන්න වෙනවා. ඒ වගේමයි සමහර වෙලාවට අපි අකමැති දේවල් අපිට අහන්න සිද්ධ වෙනවා. ડોક્ટર මොන වගේ දෙයක්ද කියන්න උත්සාහ කරේ? මේ report වල හැටියට ස්වභාවික දරුවපතක් කිරීමට හැකියාවක් නැහැ. මොකක්ද ડોક્ટર තියෙන ප්‍රශ්නේ? ඇත්තම තත්ත්වය කියනවා නම් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ husband ගේ නෙමෙයි wife ගේ. ඇයි නතර වුනේ? මට සමා වෙන්න. මේ පෞකාර ගෑන්ට සමා වෙන්න. ඔයා මොනවද මේ කියවන්නේ? මම කියන්නේ ඇත්ත. දරුවෙක් බිහි කරන්න බැරි නම් ගෑණියෙක් වෙලා ඉපදිච්ච කමේ වැඩක් තියෙනවද? මාව අතැල්ලා දාන්න මහත්තයා. නිරංජලා මේ අහන්න ඔයා දැන් කලබල වෙලා ඉන්නේ පොඩ්ඩ මන්දිය බලන්න දැන් ඉස්සරලාම හිත පොඩ්ඩක් සංසුන් කරගන්නකෝ අපි දැන් ඔය කාරණේ ටිකකට අමතක කරමු ටිකකට අමතක කරනවා කියන්නේ ආයෙසරයක් මතක් කරන්න යනවා කියන එක නේද නිරංජලා වචනයකට වචන එකතු කරන්න එපා. මං ඕනම දෙයකට වත් එක්කලා ඉන්නවනේ. අපි ඉවසීමෙන් ඇත්තට මුණ දෙමු. දැන් අඬන්න නැතුව යා. පුතේ පුතේ මැරෙනකොට උඹටයි උඹේ නංගිටයි කරන්න ඕන සේරම යුතුයකම් කරලායි මැරුණේ. ඉතින් අම්මි මං කවදාවත් කියලා නැහැ නේ අම්මලා මට නොසලකා හැරිය කියලා. ඒ විතරක් නෙවෙයි නේ දරුවෝ. දෙමව්පියෝ දරුවන්ගෙන් බලාපොරොත්තු වෙන දේවල් ටිකකුත් තියෙනවා. උඹලා දැන් කසාද බැඳලා අවුරුදු කීයක්ද? පහකටත් වැඩිනේ. තාම බැරි වුණානේ දරු පැටියෙක් හදාගන්න. නොකියුවට මන් දන්නවා මේව කාගේ වැරදිද කියලා. එහෙම වැරද්දක් නෑ අම්මේ. නැත්නම් මොකද? දැන් බලපන්. උඹලගේ තාත්තට බාප්පට මහප්පට හැමෝටම දරුවෝ ඉන්න. ඒ දරුවන්ටත් දරුවෝ ඉන්න. උඹලට තමයි නැත්තේ. හම්බ වෙන හැම එකාම මගෙන් අහනවා පුතාලා තාම දරුවෝ ගැන හිතුවේ නැද්ද කියලා. දීපල්ලකෝ ඉතින් උත්තර? මට සැනසින්නේ ඇස් දෙක පියාගන්න දෙන එක උඹේ යුතුකම. අද ස්වභාවික දරුවන් හදාගන්න බැරි බොහෝ දෙනෙක් නලද රූපත් ගැන අවධානය යොමු කරනවා.
ඉතින් ඔයගොල්ලන්ට නලදරුවෙක් ගැන හිතන්න බාධාවත් වෙනවා කියලා මට නම් පේන්නේ නැහැ. දරුවා බිහි වෙන්නේ අම්මගේ කුසේ නිසා බාහිරින් එන ප්‍රශ්න වලටත් මුණ දෙන්න වෙන්නේ නැහැ. ඇත්තටම ඩොක්ටර් අපිත් ආසයි දරුපටියෙක් ගිහිනාවක් දකින්න. අපිට ඒ වාසනාව තිබුණත් නැතත් අපි දෙන්නගේ ආදරේ අඩුවක් වෙන්නේ නැහැ. අපිටත් තියෙන ප්‍රශ්න තමයි බාහිරින් එන බලපෑම. විශේෂයෙන්ම මගේ අම්මගේ. තමන්ගේ දරුවා විවාහ වුණා මුණපුරව බලාපොරොත්තු වෙන සාමාන්‍ය දෙයක්. ඩොක්ටර් අපි එහෙනම් ඒ විදිහට කරමු. මං සල්ලි ටික ලෑස්ති කරගන්න. අයියාගෙන් ලක්ෂ දෙකක් ලැබුණොත් ඉතුරු ටික මොනවා හරි කරගන්න පුළුවන්. මල්ලි 80ට උඩින් ඉතින් ගනුදෙනුවක් කරනවා නම් ඇපයක් පිට තමයි. අනේ මට එහෙම දෙන්න කියලා නම් දෙයක් නැහැ. අයියා ඉතින් මං ගැන දන්නවනේ. මං එහෙම විශ්වාසය කඩ කරන්නේ නැහැ. මම නොදන්නවද මල්ලි? මල්ලිගේ අම්මා තාත්තා වුණත් ගනුදෙනුවක් කරගත්තේ මගෙන්නේ. මල්ලිට මං සල්ලි දෙන්නම්. මේක ඉතින් බොහොම මානසික ප්‍රශ්නයක්නේ. මිනිස්සු වුණාම මල්ලි අපි අපිට උදව් කරගන්න ඕනේ. මම මේ කරන්නේ පින් අතේ වැඩක්. මල්ලා වගේ කරදරේ වැටලා ඉන්න අයට කොටෙන්න අත දීමක්. එහෙනම් මල්ලි මාසෙ පොලිය 100ට 10යි. පළවෙනි මාසෙ පොලිය කපාගෙන තමයි සල්ලි අතට දෙන්නේ. එහෙනම් මල්ලි මල්ලි කැමති නම් වැඩේ කරමු. මට දැන් උන සල්ලි දෙන්න පුළුවන්. ඇයි මේ? අරය අදම මේ ගෙදරින් පිටත් වෙලා යන්න ඕනේ. නිරංජලා කොහේ යන්නේ? ඒක ඉතින් එයා තීරණය කරයි. එයාගේ ගෙදර යනවද නැත්නම් වෙන කොහාට හරි යනවද කියලා. මට බෑ පුතේ. උඹේ ජීවිතේ නිෂ්කාරණේ නාස්ති වෙනවා බලාගෙන ඉන්න මට බෑ. අම්මේ. චුට්ටක් මේ ප්‍රශ්නේ තේරුම් ගන්න උත්සාහ කරන්නකෝ. මේවා මේ එහෙම කලබල වෙලා විසඳන්න පුළුවන් ප්‍රශ්න නෙවෙයි. ඉතින් පුතේ මං කලබල වුණේ නෑනේ. අවුරුදු 5ක් කිවසෝ. 5ක් පොඩිද? එහෙනම් අම්මා ඔහොම තව එක අවුරුද්දක් ඉවසන්නකෝ. හේයි දේවියෝ උඹට දරුවෙක් ගෙදරටම ගෙනත් දෙනවද? ඈ දේවියෝ හරි මට පිට වෙන්නේ නැතේ. මේ මොකෝ මේ? මම යන්න. ඔයා කොහේ යන්නද? කොහේ යරි? ඔය බෑග් එක පැත්තකින් තියලා ගෙට යන්න. විකාර කරන්න නැතුව. සුනිතා කොහෙද මේ යන්නේ? කෙලීල ඇදහා යනවා. ඇත්තද? මමත් මේ දූල ඇදහා යනවා. නාලනීට දුවෙක් හිටියේ නෑනේ. ඇයි නැත්තේ? මගේ ලේලි ඉන්නේ. එයා මට දුවෙක් වගේ තමයි.
පොඩි කීව අද මොන්ඩිසෝරි එක ගියත් මමමයි. බේරෙන්න බෑ. ආච්චී ආච්චී කියලා කෑ ගහනවා. අනේ ඇස් වහක් කට වහක් නෑ. දැන් ඉතින් මට නිවී සැනසිල්ල ඇස් පියා ගන්න පුළුවන්. පුතා බෙන්දෙන් දැන් මහ කාලයක් වෙනව නේද? තාම දරු හදන ඉතක් නැද්ද? ඒගොල්ලන්ට ඉතින් රාජකාරී වැඩිනේ. එහෙම කියලා ඉතින් ඕවා පරක්කු කරන්න උද නෑනේ. එහෙනම් මම යන්නම්. සපහක්කත් අත තියාගන්න වෙයි. මාස 3ක් විතර මට වැට යන්න වෙන්නේ නැහැ. එතකොට කොළඹ යන්න වාහන වලට යන වියදම්. මම කොළඹ නතර වෙන්නත් ඉපයි. ඒ වියදම් ටික. එතකොට ලයිට් බිල්. එතකොට ගෙදර අම්මට ගාණක් දෙන්න ඕනනේ. ඔක්කොම තු වෙනකොට ලක්ෂ 5ක් විතර වෙනවා. ඇයි මහත්තයා මට මෙච්චර මාදරේ? ඔයාට එහෙම දැනෙනවද? ඔව්. මට හැමදාම දැනුණා. ඔයා මාව කසාද බඳින්න කලින් මට ආදරේ කරාටත් වඩා වැඩි මට දැන් ආදරේ දැනෙනවා. මට ඒක ලොකු සතුටක්. ඇයි මට ඔයාගේ ජීවිතෙන් ඈත් වෙන්න ඉඩ නොදෙන්නේ? මං ඔයාව මගේ ජීවිතයට ලං කරගත්තේ ඈත් කරන්න නෙමෙයි. ඒත් මන් නිසා අපි දෙන්න අතරට කොච්චර නම් ප්‍රශ්න ඇවිද්ද? මේ හැම දෙයක්ම හොඳ විදිහට විසඳෙයි. මේ සල්ලි ටික හොයාගන්න තව දවස් දෙක තුනකට වඩා යන එකක් නෑ. ඊට පස්සේ අපි කොළඹ ගිහින් ડોක්ටර්ව හම්බෙමු. ඊට පස්සේ ටිකින් ටික මේ සේරම ප්‍රශ්න විසඳේ. ඒත් මේ ණය අපිට ලැබෙන දරුවා අපිට වාසනාව අරන් එයි. අම්මගේ තත්ත්වෙත් බරපතලයි. ඉතින් එහෙම එකේ මං කොහොමද එහෙට කොළඹ යන්නේ? අම්මවත් කොළඹ ගෙනියන්න වෙනවා. ඔපරේෂන් එක කරන්න වෙනවා. ජීවිතය ගැන බලාපොරොත්තු තියාගන්න. ගොඩක් වෙලාවට ප්‍රයිවට් කරන්න වෙන්නේ. ඒකටත් ලක්ෂ 5ක් විතර ඕන. ලක්ෂ 5ක්? ඉතින් අපි කොහොමද තවත් ලක්ෂ 5ක් හොයාගන්නේ? තේරෙන්නේ නැත්තේ ඒක තමයි. හැම ජීවත් වෙන්නේ මුණුබුරෙක් දකින්න බලාපොරොත්තු වෙන්නේ.
අපි දරුවෙක් හදන්න උත්සාහ කරන්නේ. අම්මව සතුටු කරන්න හිතාගෙන. අම්මව සතුටු කරන්න ලක්ෂ පහක් ඕන. අම්මව ජීවත් කරවන්නත් ලක්ෂ පහක් ඕන. ලක්ෂ 10ක්. අම්මගේ ජීවිතේ බේරගෙන අම්මව සතුටු කරන්න බැරි වුණොත් ඒකනොත් වැඩක් නෑ. අම්මනේ වට ජීවිතේ දුන්නේ. මට අම්මෙක් වෙලා දරුවෙක්ට උපත දෙන්න බැරි වුණාට අපි අම්මව ජීවත් කරමු. මේ සල්ලි වලින් අපි අම්මව බේරගමු. දරුවෙක්ගේ හීනේ අපිටත් තියෙනවා. ඒ හීනේ අපිට වඩා දකින්නේ අම්මා. අම්මගේ හීනේ මරණට වැඩිය පවක් නේද? අම්මගේ ජීවිතේ බේර නොගෙන හිටියෝ. මම ටික දවසකට හරි ඔයාලගෙන් ඈත් වෙලා ඉන්න. අම්මව තනිව කරගෙන මහා ගෙදරට එක්කෙන්න. නිහංජල. ඒක තමයි කරන්න තියෙන හොඳම දේ. මාව නතර කරන්න හදන්න එපා. කෙලීලෑගේ අස්සටම වැදිලා ඉඳලා මට දැන් ඇත්ති වෙලා. හුලං වදින්නවත් කියලා පොඩ්ඩක් එළියට ආවා. දැන් කොහොමද හොඳද ඉතින්? මෙලොව ගිහින් මෙලොව ආවා. මට තවත් ජීවත් වෙන්න වාසනාව පෑදුනා. දෙවියෝ මන් දිහා බැලුවා. දෙවියෝ නෙමෙයි සුනේත්‍ර නෝනා. විනෝත් මල්ලි නෝනාගේ ලේලිය දෙන්න තමයි නෝනාට පිහිට උනේ. ඒ කිව්වේ? ඇයි නෝනා දන්නේ නැද්ද? නෝනාගේ ආසාව ඉෂ්ට කරන්න කියලා ඒ දෙන්න නලදරුවෙක් හදාගන්න කියලා මගෙන් පොලියට සල්ලි ගත්තේ. අන්තිමට ඒ වැඩේ පැත්තක දාලා ඒ සල්ලි වලින් තමයි නෝනාගේ ඔපරේෂන් එක කෙරුවේ. දැන් මාස 4ක් තිස්සේ විනෝත් මල්ලි මට පොලිය ගෙවනවා. ඉතින් අපිට එහෙම කරන්න බෑනේ හැමදාම. මොකද අපි දන්න කියන උදවියනේ නෝනා. මම මේ විනෝත් මල්ලිට කියන්න හිටියේ ඉක්මනින් ওই වැඩේ අහවරක් කරලා දාන්න කියලා. නෝනා කියන්නකෝ විනෝත් මල්ලිට මාව හම්බුනායි කියලා. එහෙනම් මං ගිහින් එන්නම්කො නෝනා. අම්මේ මේ මම මොනවත්ම කියන්න එපා. නෑ අම්මේ
තීරණයක් ගත්තා. මට ඒක මාත්‍යාට කියාගන්න බැරුවයි ඉන්නේ. මම මාත්‍යාගෙන් දික්කසාද වෙන්න. එතකොට අම්මට අම්මගේ පුතා ලැබෙනවනේ. එතකොට මගේ දුව අම්මේ මගේ පුතාව මට ආපහු දීලා මගේ දුවව උදුර ගන්න ද හදන්නේ? මොනවද අම්ම මේ කියන්නේ? මේ අම්මා අඳ වෙලා හිටියේ මගේ දුව මුණු බුරෙක් ගැන දැකපු ඊනියක් ඉඳ වදා ගන්න බැරි වුණත් තමුන්ගේම දුවේ තමුන් ළඟ හිටියා කියන එක අඳුර ගන්න බැරි වුණා. අම්මෙක් විදිහට දරුවෝ ඉඳලත් මන් දුක් වුණා. ඒත් මගේ දුව මං හින්ද දරුවෙක් ගැන තිබිච්ච බලාපොරොත්තු නැති කරගත්තා. ඇයි දුවේ දුවට හිතුන්නේ නැත්තේ? මගේ ඇස් දෙක පියවෙන්න දුන්නා නම් දුවට තියෙන හැම අපවාදයක්ම නැති වෙනව නේද කියලා. අනේ අම්මේ, එහෙම හිතලා මට මැරෙන්න දෙන්න තිබුණනේ. එහෙම කියන්නේ පා අම්මේ. මුණු බොරෙක් ලැබෙන දවසක මට ලැබේවි. එතකම් මගේ දුව මම බලා ගන්න. මේ අම්මට සමාව දෙනව නේද පුතේ? ඔව් අම්මේ.